देदास विसिदकाय हायायक उदयस्तन मुरली ओम शांति बाप दादा मधुबन सारय सुमिहिर दारुवनी निरंतरेन्म देवियन्गे सेवये कार्य बहुलवन्न एविट पियावेत ओबगे अति सेनेहस दिगिन दिगटम वैडिवन अतर ओबगे सतुट शीघ्रयेन इहल यनु अत प्रश्नय एक बैल्मकिन मेलविन ओब्बट गेन यवेन दारुवन्गे हदवतेहि तिबेन्नावु सतुट कुमक्त पिलितुर ओन तुल दिव्य लोके अधिकारित्वे नम्मु सतुट वजबेनु अत मंद पियागे दैकीम ओन नत तिबेना हेनी एनम ओन उरुमय लबीमट सुदुस्सन वन बवाई तव प्रश्नयक सैम दिनकम बाबा ओबट नोयकुत आयरुन अलुत करुण किया देन्ने ऐ पिलितुर मंद ओहु दारुवंगे उपद गणनावक सिट पैवतेन आशावन इष्ट कलयुतुवन हेनि दारुवन पियागे अलुत करुण वलट कंडेनवा इतिन पिया वेत ओन तुल एति सेनेहस दिगिन दिगटम वैडि वेनवा गीतय ओब दहवल कैमटत रात्रिय निंदटत गत करमिन सिटिया ओम शांति ओब दारुवन ओबगे दैस ओहुवेत दल्वागेन मेहि असुनगेन सिटिनवा पिया जीवे हा शरीरे दकिना अतर दारुवनुत ओहु देस बलनवा ओहुवेत निकम्म अहुम कंदीमेदी ओहुव दकिमेदी वेडि विंदनयक एत्ते ओब बोहो देवलट अहुम कंदी तिबेनवा ओब बोहो दनुम करुणवलट सवन दी तिबेनवा ओब नोम्मर एके भक्तिवंतयिन वेडिपुर भक्ति हेयेदी एत्ते ओबई ओब वेदावन आगमिक ग्रंथ सीकागमे ग्रंथ नम्मु पोत गीताव गायत्री आदि इगेनगेन तिबेनवा ओब मैत्रीम हा तपस्सा आदि सैम देयक्म कर तिबेनवा ओब बोहोद सवन दी तिबेनवा ओब एवाट सवन दीमट पटंगत्ते कवदा सीट देयन्नगेन पिया विस्तर करनवा ओउन एवा लियुदा सीटम ओब बोहोसे एवाट सवन दी तिबेनवा कोहुम नमुद ओब पिया समग दैसिन वन हमुवीम सिदुवन्ने दैन्य एक बैल्मकिन ओब मेलविन ओब्बट गेन यावेनवा मेवनी कियमनक्द तिबेनवा एक बैल्मकिन स्वामी सद्गुरु ओब मेलविन ओब्बट गेन गिया ओहु गुरु वन अतर मनमालियन्गे स्वामिया पालकयाद वनवा ओहु ओबगे दर्शन इदिरिहेई असुन्गेन सिटिन अतर ओब पियाव हंदुना गन्नेद ओबगे दैस्मगिन पमनई पशुव ओब ओहुगेम मुल्लोकेम पालन बले लबा गन्नवा ओब पियाव दकिना विट ओबगे हदवत सतुरट पत्तेनवा मंद ओब पियागेन सियलु दे लबना निसाई सैम देयक्म तिबेन्ने पिया तुलाई ओब पियाव सोयागेन ओहुगे दर्शने इदिरे असुनगेन सिटिना निसा दिव्य लोके अधिकारित्वय पियाव सोयागेन ओहुगे दर्शने इदिगे तिबेनवा पशुव बीटा अधिकारित पिलिबंद कुलमदावे ओब तुल ऐतिवेनवा तमा दैन पिया इदिरे असुन गेन सिटिना बव ओब दन्नवा ओबगे शरीर अवदाने दैन इवत्वमिन तिबेनवा तमा शरीरयक समग चरित कोटसाक रंग दक्वन अतर जीववन ओब चक्रे पुराम गमन करनवा ओबगे पिया दैन पौद्गलिकम ओब इदिरे इन्नवा ओब पियात समग इन्ना विट तम उरुमय पिलिबंद सतुट ओब तुल ऐतिवेनवा दारुवेक वर्धनय वेन विट तमा इंजिनियरवरयकुगे नीतिज्ञयकुगे हो अधिराज्यवरयकुगे दारुवेक बव ओउन्गे बुद्धिय तुलट ऐतुलु वेनवा ओहु एम राजधानियेगे पालकया वनवा मेहिदी ओब पियागेन दिव्य लोके उरुमय हिमिकर गन्ना बव ओब दन्नवा पिया दैकीमेन दारुवन तुल सदातनिक सतुटक ऐतिविय युतुय मे हंदुन्नन्ने हदवतिन हदवतट केरेना कथा बहा लेसई सैम केनकुगेम उत्तरीत्र पिया मेहि असुनगेन जीवयंट कथा करनवा जीवय शरीरे मार्गेन अहुम कंदेनवा बहु कालयातिसे पिया सिहिपत किरीमेन पशु तमई मेम दैस मार्गेन ओहु ओब मुनके सुनुविट ओहु उपत विशेष उरुमय ओबट लबा देन्ने दारुअन मे मतक तबागत युतुई
ඔබට එය අමතක වී යනවා නමුත් කිසි විටක ඔබ අමතක නොකළ යුතුයි බාබාගේ ඉදිරියේම සිටීමෙන් තමා බාබා සමග අසුන් ගෙදර සිටින බව ඔබට වැටහෙනවා බාබා දැකීමෙන් ඔබගේ සතුටේ ප්‍රමාණය සීක්‍රෙන් නිහිර යනවා පියා මෙහි අසුන්ගෙන ඔබට අලුත් අලුත් කරුණු කියා දෙනවා දරුවන් පියාට සම්පූර්ණයෙන්ම ආදරය දැක්විය යුතුයි මෙතරම් කාලයක් තිස්සේ වෙන් වී සිටි හේයින් ජීව දැන් තම හදවතෙහි ආශා ඉෂ්ට කරගත යුතුයි ජීව නොයෙකුත් ආකාරයේ දුක දැක තිබෙනවා ඔබ දැන් පෞද්ගලික ලෙසම ඔහු ඉදිරියේ අසුන්ගෙන සිටිනවා ඉතින් ඔහු දැකීමෙන් ඔබ ඉතාත් උද්යෝගිමත් විය යුතුයි පියායි ඉදිරියේ සිටිනා විට පමණද ඔබ උද්‍යෝගයෙන් ඉන්නේ නැතිනම් ඔබ පියාගෙන් ඈත් වී සිටිනා විටත් ඒ ලෙසින්ම උද්‍යෝගිමත්ව සිටිනවාද ඔබගේ ඇතුල් සිත කියන්නේ ඔබ බොහෝ පිටස්තර දේවල් වලට සවන් දෙන බවත් මෙම හේතුවෙන් ඔබගේ බුද්ධිය අනෙක් දිශා වෙත යොමු වන බවත්ය මදුබන්හි සිටින දරුවන් පෞද්ගලිකව බාබාට සවන් දෙනවා බාබා ජීවයෙන්ට ආකර්ෂණය කරගන්නේ ඔහුගේ සෙනෙහස තුලිනි ඔබේ බාබා ඉතා ආදරණීයයි ඉතා මිහිරි ඔහු ඔබව දිව්‍ය ලෝකයේ වෙත යාමට සුදුස්සන් බවට පත් කරනවා දරුවන් වන ඔබ දිව්‍ය ලෝකයේ පාලකයන් වූවා දැන් නාටකයට අනුව ඔබට සියලු දේ නැති වී ගොස් තිබෙනවා රාජ්‍යයක් නැති කරගෙන ඒ නැවත ලබා ගැනීම එතරම් ලොකු දෙයක් නොවේ මෙම කරුණ ගැන දන්නේ ඔබ පමණයි ලෝකයේ මිලියන ගණන් ජීව වාසය කරනවා නමුත් මිලියන ගණනින් ඊටම අතලොස්සක් පමණයි මා කවුද මා කුමන ආකාරද මගෙන් ලැබෙන්නේ මොනවාද යනාදී වශයෙන් මා හඳුනා ගන්නෙ යමෙක් මේ සෑම දෙයක්ම තේරුම් ගෙනත් පුදුමය වන්නේ මායා ඔවුන්ට මෙය අමතක කරවීමයි බාබා ඉදිරියේ අසුන්ගෙන සිටිනා අයටත් මායා ඔහු අමතක කරවන්නේ නැත්තේ නැහැ ඔහු ඉදිරියේ පෞද්ගලිකවම අසුන්ගෙන සිටිනා අයට පවා මායා ඔහු අමතක කරවනවා ශිව බාබා කෙරෙහි ඔබ සම්පූර්ණ සෙනෙහස ඇති කරගත යුතුයි බාබාගෙන් උසස්ම උරුමය හිමි කර ගැනීම සඳහා ඔබට තම සෙනෙහස වර්ධනය කරගත හැක්කේ කෙසේද පරම පියා කියනවා සේවය කරන්න පියාද දරුවන් වන ඔබට සේවය කරනවා බාබා ඒ ඈත දනව්වේ සිට පැමිණ සිටින බව දරුවන් දන්නවා තමා බුද්ධිය තුල විශ්වාසය තිබෙන දරුවන් කිසිසේත් සසල විය යුතු හෝ පටලැවිල්ලට පත් විය යුතු නැහැ නමුත් මායා ඉතාම බලවත් බාබා ඔබව සරසනවා ඔහු ඔබ මිනිසෙයින්ගෙන් දේවතාවන් බවට වෙනස් කරනවා මෙය ඔබ දේවතාවන් බවට පත්වන පාසලයි ඔබව ඒ පිරිසුදු ලෝකයේ පාලකයා බවට පත් කරවීම සඳහා වන උත්සාහය මෙයයි බාබා ඉතා සරල ලෙස මෙසේ කියනවා මා සිහිපත් කරන්න පුද්ගලයෙක් මිය යාමට ආසන්නව සිටිනා විට ඔහුට රාමා සිහි කරන්න කියා කියනවා කොහොම නමුත් ජනයා රාමා ගැන දන්නේ නැහැ ඒ නිසා එම සිහිපත් කිරීමේ ඇති ප්‍රයෝජනයකුත් නැහැ ඔබ පියාගේ සම්පූර්ණ හැඳින්වීම ලබා තිබෙනවා ඔබ ශිව බාබා ළඟට එනවා ඔහු අශාරීරිකයි නිර්මාණකරු ඔහුයි ඔහු නිර්මාණය සිදු කරන්නේ කෙසේද ප්‍රජාපිතා බ්‍රහ්මාත් නිර්මාණකරුවෙක් ලෙස හඳුන්වනවා මිනිස් ලෝකේ නිර්මාණය වන්නේ බ්‍රහ්මා මාර්ගයෙනි මේ නිසා තමයි ඔහු මිනිසාගේ පියා වූ බ්‍රහ්මා ලෙස හඳුන්වන්නේ ඔබ දැන් බ්‍රාහ්මීන් වරුන් බවට පත්ව සිටිනවා තමා දැන් ශිව බාබාගේ මුණුපුරන් බවටත් බ්‍රහ්මාගේ දරුවන් බවටත් පත්ව සිටින බව ජීවමන ඔබ හොඳින්ම දන්නවා දරුවන්ට ඔබගේ පාප නැති කර ගැනීමට අවශ්‍යයි ඒ වගේම ජයග්‍රහණයේ මල්දාමයට අයිති වීමටත් ඔබට අවශ්‍යයි එම නිසා මේ සඳහා ඔබ බොහෝ සෙයින් බාබා සිහිපත් කළ යුතුයි ඔබ කර්ම යෝගීන්ද වෙනවා ඔබ තම ගෙදර වැඩ කටයුතු හොඳින් රැක බලාගෙන නෙළුම් මලක්සේ පාරිශුද්ධත්වයෙන් ජීවත් විය යුතුයි සන්න්‍යාසීන්ට මෙම උදාහරණය ගැලපෙන්නේ නැහැ ඔවුන්ට තම පවුලත් සමග එකට ජීවත් වෙමින් නෙළුම් මලක්සේ පාරිශුද්ධව වාසය කළ නොහැකි ඒ නිසා අන් අයට මෙසේ පවසන්නවත් ඔවුන්ට බෑ කෙනෙක් සිටිනා තත්ත්වය කුමක්ද ඔහුට අන් අයවත් පත් කළ හැක්කේ එම තත්ත්වයටමයි සන්න්‍යාසීට මෙසේ කියන්නත් අමාරුයි බ්‍රහ්ම ආලෝකයේ සිහි කරන්න කියා කියන්නවත් ඔවුන්ට බෑ එය පවා ඔවුන්ට කළ නොහැකි ඔවුන් මෙසේ කියාවි ඔබ ඔබගේ නිවසත් පවුලත් අතහැර දමා පැමිණියා නමුත් අපි කොහොමද එසේ කරන්නේ ඔබටම පවුලේ අයත් සමග එකට ජීවත් වීමට නොහැකි වුවා
इसे नम अन्नाइटा तिसे किरी मत ओब किया ने को हमदर ओं डर राजयोगा उगा नन्न बह ओब दन सैम आगमकम रहस वाटा हा किनति बिनवा सैम आगमकम ओं ट तमंड अदाल काल हेदी मेहि पैमिनी युतुई खाली युगे ट पसुव सुवर्ण में युगे पैमिनी युतुई सत्युगे संधा आदि सनातन देवी देवता धर्मय अवश्य वेनवा सामान्य मनुष्य इन देवतावन करवीम अनेकागम करान्न बह ओंड यामट हैक्के विमुक्ति वेत पमनय सतुर तिबेन्ने दिव्य लोके अप देवतावन बवट पत्तु विट अनेकागम लाय विमुक्ति वेत यनवा कोहम नमुत अप जीवन मुक्ति देशय दिव्य लोके वेत यनतुर किसिम केनेक्ट विमुक्ति देशय वेत यन्न बह दिव्य लोके हा अपाय यान देख में एक अवस्थाव दिव्यनि अप जीवन मुक्ति उर्मे लागत कल बंधन वलिन्यूत जीवित नाय मेह इतर वन्य नह धन मे तिबेन्ने संगम युगे भव उबदान्नवा सैम चक्र एक दीम संगमय दी उब बाबा मुन गेसिनवा विन किसी में कनेक्ट ओहु मुन गेसियन है मे कलियुगे भव अनेकित नमूत अभी तव दुरटत कलियुगे रेन्दे नह अप बाबागे अपगे दिव्य लोक उर्मे हिमितर गन्नवा अपदन जीव मरणय क्लबा सिटिना अतर अप ऐति बाबाटाय दरुअल सहदा गेनीमट गत्तय तम लोक देखम पाउल देखम गेन दन्नवा मा अहवल अहवल केनाट ऐतु अतर दन मा ऐति अहवल अहवल केनाटाय ओं तम नै हित मितुरन दन्नवा प्रति देखेम तम नै अंगेन ओं दन्नवा अपदन मितरिन अपगे नैंगुरम ओसवा तिबिना भवत अपदन गमन करना भवत दारुहन दान्नवा मे परण लोकयात समग अपट किसीम सबदतावयाक नह देवियान सत्य तम दारुवंट कथा कराय एनम उत्तरीतर पिया उत्तरीतर जीवय तम दारुवंट सलिग्राम पुंची पुंची पिलिम कथा करनवा परमात्म देवियान सत्य मेहि पैमिने सिटी नमुत किसीम केने ओहु दान्ने नह पिया गेन नोदान्ना कम निसा ओन पट लविल्लट पत्व सिटिनवा एवन्नो पहासु देया किसी में केने गुटे तेरुं गतन है कि ओन नहुव सिहिपत करनवा शरीर अग्गेन जीववन ओब कोटसाक रंगदाक्वन बव ओब दन्नवा अपि एन्ने ए उत्तरीतर दनव्वे सिटाय उत्तरीतर पिया उत्तरीतर जीवयत एहि वासय करनवा मनुष्यन जीवयन गेन दन्नेत नहै उत्तरीतर जीवय गेन दन्नेत नहै देवियन पैमिन अपव मुन गेसेन्ने केसेद ओहु करन्ने मोनवाद किसी में कने किसी में देख गैन दान्ने न है ओंगी तावे सह में देख मा वैर दिले से लिया थी बिनवा ओं नमः वेनस करती बिनवा पियाओ बेन्ना सनवा ओब माव दान्ना वाद कृष्णा ओब माव दान्ना वाद किया असान्ने न है मूल लोके म ओहु दान्ना नमुत ओहु ट दानु में दिए नो है कि एमें निशा देवी अंतमर स्वरूपे वेनस करना नमुत ओहु कृष्णा बावट पात नवन बाव ओब अनिवार्यन म विस्तर कलयुतुई ओहु मनुष्य शरीर एतुलुवेनवा ओहु कृष्णागे शरीर एतुलुवन्ने नहै मोहु ब्रह्माई कृष्णा जीवे ओहुई मे पुंचि दे ओउन वरदवागेन तिबेनवा आरंभेदी कृष्णा बवट पत्वन्ना ओ कृष्णा जीवे असुहतरन उपदेश शरीरे मेयाई ओहु तम अवसान उपदेदी कृष्णा तत्त्वे लबा गेनीम उदेसा उत्साहे येदेनवा मेवा इतामत सूक्ष्म ओ करुणु ओंटे इतामत पुंचि देयक अमतक वी गोस् तिबेनवा मे तेरुम गनीमट इतालिसन सुलु ओ देयक तमा कृष्णा वंशयट अयत्तु भव ओब दन्नवा ओब दन नैमत शिव बाबागेन ओबगे राज्य नम मो वासनाव हिमि कर गन्नवा ओबगे बुद्धिय तुल कृष्णा एत्ते नह मिनिसु केनवा कृष्ण देवियन कथा कराय किसिम देयक ओप्पु करन्न बह पांडवीन पस देना आरक्षा ओ आकारे ओहुन गीता वे पेन्नुम करति बिनवा ओन एक चक्रेक काल पराशे अवरुदु सिय दास गणनक लेस पेन्नुम करति बिनवा एवन्नु सरल पासुव ओब ब्राह्मीन तत्ते सिट देवतावन्नु पत्तेनवा मेम वंशगन ओब तम बुद्धिय तुल रंदवा गतयुतुई वंशवलिन भागयक्म ओन कपा हेर दमा तिबिनवा ओन मुदुन मलकडव ब्राह्मी वरुन शिव बाबावत अमतक करति बिनवा ओन पेन्नवा तिबिन्ने देवता वैश्य शास्त्रीय शूद्र पमनाय अनिवार्यम ब्राह्मीन वरुण अवश्य वेनवा ब्रह्मागे दरुवन गिये कुहेद किसी में केनेकुगे बुद्धिय तुल मेय पतित वन्ने नह पिया इता पहदिर लेस
මෙය ඔබට විස්තර කර දෙන අතර ඔබගේ බුද්ධිය ඉතා හොඳින් ඒ ධාරණය කරගත යුතු වෙනවා. පියාගේ බුද්ධිය තුල තිබෙන දැනුම කුමක්ද? ඔබගේ බුද්ධිය තුල තිබිය යුත්තේ එයමයි. මා ජීවවන ඔබවත් මා වැනිම තත්ත්වයට පත් කරනවා. මගේ බුද්ධියේ තිබෙනා ඌ ලෝක චක්‍රයේ දැනුම ඔබගේ බුද්ධිය තුලත් තිබෙනවා. මෙහිදී ඥානවන්තයින් අවශ්‍ය වෙනවා. බාබා සමග ඔබ යෝගා විය යුතු අතර නොකොඩවා දැනුමේ සාගරය මත ගෑ යුතුයි. ඔබ දැන් පෞද්ගලිකවම ලෙසම ඔහු ඉදිරියේ අසුන්ගෙන සිටිනවා. බාබා ඉතා පහසු ලෙස ඔබට උගන්වන බව ඔබට වැටහෙනවා. කතාවක් තියෙනවා බොහෝ කාලයක් තිස්සේ ජීවේ හා උත්තරීතර ජීවේ වෙන්න සිටියා. සද්ගුරු ඔබට මෙම අතරමැදියාගේ ස්වરૂපේ මාර්ගයෙන් උගන්වනවා. අතරමැදියන් යනු ඔබට ගනුදෙනුවක් කර ගැනීමට උදව් කරන කෙනෙක්. පියා මෙහි පැමිණ මොහු මාර්ගයෙන් ඔබට ඕහා ගනුදෙනුවක් කිරීමට සලස්වනවා. අතරමැදියා සිහි නොකළ යුතු බව ඔබ දන්නවා. අප ශිව බාබාවට අයිතිවන්නේ මේ අතරමැදියා මාර්ගයෙනි. ඔබ සෑම ඒ අතර සිටින අතරමැදියන්ය. ඔවුන්ගෙන් අසන්න උත්තරීතර පියා උත්තරීතර ජීවයත් සමග ඔබට ඇති සම්බන්ධය කුමක්ද? ඔවුන්ව සම්බන්ධ කර ගැනීමට ක්‍රම සොයා ගන්න. ප්‍රජාපිතා බ්‍රහ්මා යන නමත් ඔබ සඳහන් කරනවා. ශිව බාබාගෙන් ඔබට උරුමයක් ලැබෙනවා. දිව්‍ය ලෝකයේ නිර්මාණකරුවා ඔහුයි. සජීවීව සිටින අය උත්තරීතර ජීවය හා සම්බන්ධ වෙනවා. ඔබ ඔහු හා සැබදිව සිටියා. ඔබගේ උරුමය ලබා ගත්තා. දැන් නැවතත් ඔබ ඒ ලබා ගන්නවා. සෑම චක්‍රකෙදීම සංගම යුගයේදී ඔබගේ ව්‍යාපාරය මෙයවන බව ඔබ දන්නවා. වෙනම කිසිම කෙනෙක් ජීව උත්තරීතර ජීවය හා සම්බන්ධ කරන්නේ නැහැ. ඔබ ඔවුන් ලෝක පාලකයන් බවට පත් කරවන්නා වූ ඔහුද සම්බන්ධ කරනවා. උසස්ම වූ ආධ්‍යාත්මික සබදියව මෙයයි. සෑම චක්‍රකෙදීම ජීවයන් පරම පියා සමග ආධ්‍යාත්මික සබදියකට සම්බන්ධ කරන ආකාරය ඔබ පියාගෙන් ඉගෙන ගන්නවා. සෑම චක්‍රකෙදීම සිදුවන්නේ මේ දෙයමයි. සෑම චක්‍රකෙදීම අනිවාර්යෙන් ඔබ සාමාන්‍ය මනුෂ්‍ය තත්ත්වෙන් දේවත්වයට පත්වනු ඇත. පසුව දේවතාවන් නැවතත් මනුෂ්‍යයන් බවට පත්වෙනවා. මනුෂ්‍යයන් කියන්නේ මනුෂ්‍යයන්. කොහොම නමුත් දෙවියන්ට මනුෂ්‍යයින්ද දේවත්වයට වෙනස් කිරීමට එතරම් කාලයක් ගියේ නැතිවකක් සඳහන්ව තිබෙන්නේ ඇයි? ඔහු දේවතා ධර්මයේ ස්ථාපනය කරන නිසයි. මෙම සබදතාවේ මාර්ගෙන් අප මනුෂ්‍ය තත්ත්වෙන් දේවත්වයට පත්වන බව ඔබ තේරුම් ගන්නවා. සෑම කෙනෙක්ම කියනවා ක්‍රිස්තුස් වහන්සේ පැමිණීමට අවුරුදු 3000ට ප්‍රථම භාරතයේ දිව්‍ය ලෝකයක් වූවා කියා. කොහොම නමුත් මේ ඔවුන්ගේ බුද්ධිය තුල ඇතුළු වන්නේ නැහැ. මුලදී භාරතයේ දිව්‍ය ලෝකයක් වූවා. දැන් පවා ඔවුන් බොහෝ කෝවිල් ස්තනනවා. දැන් අන් සෑම කෙනෙකුගෙන්ම පහළ බසින තත්ත්වය වන නමුත් ඔබගේ මේ ඉහළ යාමේ තත්ත්වය වනවා. ඉහළ යාමේ තත්ත්වයට පිවිසීමට ගතවන්නේ තප්පරයක් පමණයි. අච්චා සුමහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණ දරුවන්ට ඔබගේ මව පියා බාබ්දා දාසෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර වේවා. ධාරණය සඳහා සාරාංශයේ එක කිසිම විටක කිසිම දෙයක් ගැන පටලැවිලි සහගත තත්ත්වයට පත් වී ඔබගේ විශ්වාසය බිඳෙන්න ඉඩ දෙන්න එපා. ඔබගේ නිවසත් පවුලේ අයත් රැක බලා ගන්න අතරම කර්ම යෝගී කෙනෙක් වන්න. ජයග්‍රහණයේ මල්දාමේ සමීප ලෙසම එක්වීම උදෙසා අනිවාර්යෙන්ම පාරිශුද්ධත්වයට පත්වන්න. දෙක ඥානාන්විත වීම උදෙසා දැනුම් සාගරය මත ගන්න. සෑම විටම දෙවියන්ගේ සේවයෙහි නියුතුවන්න. අන් අයවත් ඔබ හා සම තත්ත්වයට පත් කරවීමේ සේවයෙහි යෙදෙන්න. වරදානය ඔබ බාබා යන වචනේ අවධානයෙන් මගේ නම් වූ සීමිත විඥානයේ බාර දුන් කෙනෙක් වීම මගින් අසීමිත අත්හරින්නෙකු වේවා. ඇතැම් දරුවන් මගේ මේ ගුණාංගය මගේ ශක්තිය කියති. මේ වරදකි. දෙවියන්ගෙන් ලද තෑග්ග තමන්ගේ කීම මහා පාපයක්. ඇතැම් දරුවන් සාමාන්‍ය ලෙස මගේ ගුණාංගවලින් හෝ මගේ බුද්ධිහෙන් පලක් නැතයි කියති. කොහොම වෙතත් මගේ යයි කීම කිලිටි කර ගැනීමයි.
එසේම රැවටීමක්ද වේ. ඒ හේයින් මෙම මගේ යන සීමිත විඥාණය බාරදී නිරන්තරයෙන් බාබා යන වචනේ සිහි කරන්න. එවිටයි ඔබව අත්හල ජීවාත්මයක් වශයෙන් සැලකෙන්නේ. පාඨය ඔබේ සේවාව පරම පියාට බාර කරන්න. එවිට නොකොඩවා ඵලයේ සහ සේවයේ බලය ඔබට ලැබෙනවා ඇත. ඕම් ශාන්තිී.